I need some information. And I need any information. Some information, any information. What's the correct one? අද වීඩියෝ එකේදී ඕගොල්ලන්ට පුළුවන් ඉගෙන ගන්න මෙන්න මේ sentences දෙකෙන් මොකද්ද නිවැරදි භාවිතය කියලා. එහෙමත් නැත්නම් some සහ any කියන වචන දෙක අපි කොහොමද sentence එකක් තුළ භාවිත කරන්න කියලා. Hello everyone, I'm Sachi and you're warmly welcome to the Patashalawa. ඉතින් ඕගොල්ලෝ හැමෝම පාඨශාලාවට ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඕගොල්ලෝ මේ වෙනකොටත් දන්නවා අපි අද කතා කරන්න යන්නේ some සහ any කියන words දෙකේ usage එක ගැන. Right? බලමු. We use some and any. අපි මේ some සහ any කියන words දෙක use කරනවා with මොකක් එක්කද? With plural nouns and uncountable nouns. මේ some සහ any කියන වචන දෙකම අපි පාවිච්චි කරන්නේ එක්ක plural noun එකක් සමග එහෙමත් නැත්නම් uncountable noun සමග. Let's talk about some. අපි some ගැන කතා කරමු. Some is generally used in positive sentences. අපි සාමාන්‍යයෙන් generally some use කරන්නේ positive sentences වල. ඒ කියන්නේ සාමාන්‍යයෙන් positive idea එකක් දෙන sentence එකක් තුල තමයි අපි some use කරන්නේ සාමාන්‍යයෙන්. බලන්න example එක. I need some information about this course. මට මේ course එක ගැන information ටිකක් ඕනේ. බලන්න some information. එතකොට information කියන noun එක uncountable නේ. නේද? ඒ වගේම ඒකේ positive idea එකක් අපිට දෙන්නේ. බලන්න ඒ නිසායි අපි මෙතන some කියන word එක use කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ sentence එක සමස්තයක් විදියට ගත්තම මේ sentence එකකින් දෙන්න positive idea එකක්. ඒ වගේම ඒ sentence එකේ ඉන්න information කියන noun එක uncountable. We can use some when we are offering something. ඒ වගේම අපිට මේ some කියන word එක use කරන්න පුළුවන් මොනවා හරි දෙයක් යම් කිසි දෙයක් offer කරනකොට. When we offer something. අපි කාට හරි මොනවා හරි දෙයක් offer කරනකොට දෙන්න යනකොට ඒගොල්ලන් මොනවා හරි දෙනකොට right බලන්න example එක would you like some coffee coffee වලට කැමතිද ඒ කියන්නේ ඔයාලට coffee ඕනේද coffee එකක් බොමුද වගේ අදහසක් නේ right බලන්න offer එකක් offering එකක් එතන නේද right next example do you want some sugar for your coffee ඔයාගේ coffee එකට තව sugar පොඩ්ඩක් ඕනේද බලන්න මේකේ positive idea එකක් නේ තියෙන්නේ. ඒ කියන්නේ මේ question එකෙන් මේ question එක අහනකොට ඒකේ reply එක බොහෝ විට yes කියන පැත්තට බරයි. ඒ කියන්නේ අපි යාගෙන් බලාපොරොත්තු වෙන්නේ අපි මේ question එක අහනකොට ඒ listener ගෙන් අපි බලාපොරොත්තු වෙන්නේ yes කියන පිළිතුර. ඒ කියන්නේ positive එකක්. එයාට sugar පොඩ්ඩක් coffee එකට ඕනේ වගේ අදහසක්. right? ඊළඟට we can use some when we are asking for something. අපිට ඊළඟට some කියන word එක use කරන්න පුළුවන් අපි කෙනෙකුගෙන් මොනවා හරි දෙයක් අහනකොට. එහෙම නැත්නම් ඉල්ලනකොට. right බලන්න example එක. Could I have some salt please? මට ලුණු පොඩ්ඩක් දෙන්නවද? Could I have some salt please? right බලන්න ඒක asking එක. මම ඉල්ලීමක් කරන්නේ. right එතකොට මෙන්න මේ ඉල්ලීම තුල අපි බලාපොරොත්තු වෙන positive දෙයක්. අපි එයාගෙන් මේ salt ටිකක් බලාපොරොත්තු වෙනවා නේද right could I have any salt please කීවොත් එතන ඒක negative පැත්තට යන්නේ මෙතන අපිට ඒ දේ ඕනනේ අන්න ඒ නිසා positive idea එකක් යන නිසා තමයි අපි මෙතන some use කරන්න ඕනේ නේද බලන්න salt කියන්නේ uncountable එකක් මේ හැම sentence එකක් තුලම ඔයගොල්ලෝ හොඳින් බලන්න use වෙලා තියෙන්නේ සමහර විට plural noun එකක් එහෙමත් නැත්නම් uncountable noun එකක් right next example is can I have some sugar මට සීනි පොඩ්ඩක් දෙනවද? right බලන්න sugar is an uncountable noun. sugar කියන්නේ uncountable noun එක. next point is we can use some when we are suggesting something. අපිට some කියන word එක use කරන්න පුළුවන් අපි මොනවා හරි දෙයක් suggest කරනකොට. suggest කරනකොට කියන්නේ මොනවා හරි දෙයක් යෝජනා කරනකොට කාට හරි. නේද? right බලන්න example එක Why don't we watch some programs on TV tonight? ඇයි අපි අද TV එකේ තියෙන program ටික බලන්නේ නැත්තේ? බලන්න programs කියන word එක plural එකක්. plural noun එකක් නේද? right.
බලන්න මේක සජෙෂන් එකක් කියනකොට අපි දෙයක් සජෙස්ට් කරනවා යෝජනා කරනවා මෙහෙම කරමුද කියලා. right. next one is why don't you give her some advice? අයියෝ අයට උපදෙස් ටිකක් දෙන්නේ නැත්තේ. right. එතකොට බලන්න advice කියන්නේ uncountable noun එකක්. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් some කියන word එක use කරන්න positive idea එකක් තුල. right. ඊළඟට අපි බලමු any කියන word එක කොහොමද use වෙන්නේ කියලා. any is used in negative meanings. අපිට මේ any කියන word එක use කරන්න පුළුවන් to give negative meanings. negative meaning එක negative අදහසක් දෙන්න අපිට any කියන word එක use කරලා පුළුවන්. බලන්න example එක. I don't want to know any information about this course. මේ course එක ගැන මට තොරතුරු අවශ්‍ය නැහැ. මට ඕනේ නැහැ. බලන්න මේ course එක ගැන තොරතුරු මට ඕනේ නැහැ. එතකොට negative idea එකක් නේද එතනින් දෙන්නේ. any is used in questions. We can use any in questions. අපිට any කියන word එක use කරන්න පුළුවන් questions වල. මෙන්න මේ විදියට. Do you want to know any information about this course? ඔයාට මේ course එක ගැන information මොනවා හරි තොරතුරු ටිකක් දැනගන්න ඕනේද? හරි බලන්න question එකත් කෙලින්ම ප්‍රශ්නයක් අහන්නේ මේ දේ ඔයාට ඕනේද කියලා. offer එකක්වත් suggest එකක්වත් නෙමෙයි කෙලින්ම මේක question එකක් නේද? අන්න අපි එතන any use කරලා තියෙනවා. right. Another example. Do you know any famous people? ප්‍රසිද්ධ පුද්ගලයන් කවුරු හරි දන්නවද? එයාගෙන් අහනවා. එයාගෙන් ආන්සර් එකක් ඕනේ අපිට. නේද? එයා ඒ දේ අපි කොහෙත්ම දන්නේ නැහැ. ඒ කියන්නේ අපි do you know any famous people කියලා question එක අහනකොට ඒක අපි අහන කෙනා ඉන්නවනේ. අන්න ඒ පිළිතුරු ලබා දිය යුතු පුද්ගලයා සම්බන්ධව අපිට අදහසක් නැහැ. ඒ කියන්නේ එයා ඇත්තටම famous පුද්ගලයින්ව දන්නවද කියලා අපිට අදහසක් නැහැ කිසිම. ඒකට සම්පූර්ණ පැහැදිලි පිළිතුරු ඕනේ අපිට එයාගෙන්. next example. Do you have any children? ආට ළමයින් ඉන්නවද? දරුවන් ඉන්නවද? බලන්න අපි දන්නේ නැහැ එයාට ළමයි ඉන්නවද නැද්ද කියලා. ඉතින් අපි ඒ දේ එයාගෙන් දැනගන්නයි මේ ප්‍රශ්නේ අහන්නේ. Do you have some children කියලා අහන්න බෑ මෙතන. Do you have any children? ආට ළමයි ඉන්නවද? ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට some and any කියන words use කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද පාඩම ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද පාඩම ඔයගලන්ට වැදගත් වුණා නම් ඔයගලන්ට පුළුවන් අපිව like කරන්න, අපිව share කරන්න පුළුවන්. ඒ වගේම තාම subscribe කරලා නැති කෙනෙක් නම් ඔයා අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා.